ඉතින් ඔයගොල්ලන් හැමෝම ගොඩක් හොඳින් ඇති කියලා හිතනවා. මම ඔයගොල්ලන්ට අද අරන් ආවේ බටර් කේක් රෙසිපි එකක්. මේකේ විශේෂත්වය තමයි අපි බටර් පාවිච්චි කරන්නේ නැහැ. ඇස්ට්‍රා පාවිච්චි කරන්නේ. එහෙම නැත්නම් ෆැට් ස්ප්‍රෙඩ් එකක් පාවිච්චි කරලා කොහොමද මේ රසට කේක් එකක් හදාගන්නේ කියලා තමයි මම කියලා දෙන්න හදන්නේ. ඒ වගේම බීටර් එකක් පාවිච්චි කරන්නෙත් නැතුව තමයි මම මේක හදන්නේ. මේ වගේ උසට සොෆ්ට් එකට කොහොමද මේ කේක් එක හදන්නේ කියලා අපි දැන් බලමු. කාමර උෂ්ණත්වයට අරගත්ත ඇස්ට්‍රා මේ විදිහට ග්‍රෑම් 125ක් මම බෝල් එකකට දාගන්නවා. මේ වෙලාවේදී හොඳටම මෙල්ට් වෙලත් නැහැ. ඒ වගේම තමයි ගොඩාක් ඝන තත්ත්වෙනුත් නැහැ. මේ වගේ විස්ක් එකෙන් හොඳට විස්ක් කරන්න පුළුවන් විදිහට මේක තියෙනවා. ඒ අතරතුරේදීම මම සෙල්සියස් 170ට oven එක ප්‍රීහීට් වෙන දාගන්නවා විනාඩි 10ක්. ඊට පස්සේ අපි කේක් එක හදන්න ගන්නවා. මේ විදිහට හොඳට බටර් කියන්නේ ඇස්ට්‍රානේ අපි මේකට ගත්තේ. ඔයාලට ඕනම ෆැට් ස්ප්‍රෙඩ් එකක් පාවිච්චි කරන්න පුළුවන් මේකට. මම ගත්තේ ඇස්ට්‍රා. මේ විදිහට ඇස්ට්‍රා ටික හොඳට ක්‍රීම් වුණාට පස්සේ සීනි ග්‍රෑම් 125ක් එකතු කරනවා. මම මෙතනදී විශේෂයෙන්ම සීනි එක පවුඩර් කරලා තමයි අරගන්නේ. මොකද අපි බීට් එකක් පාවිච්චි කරන්නේ නැහැ. අපිට හොඳට සීනි ටික දිය කරගන්න පුළුවන්. සීනි ටික බ්ලෙන්ඩ් කරලා අරගත්තට පස්සේ පොඩි කැට සීනි පාවිච්චි කරන්නත් පුළුවන් ඕගොල්ලන්ට. මේ විදිහට හොඳට එකතු කරලා භාජනයේ වටේ තැවෙලා තියෙන ටිකත් හොඳට ක්‍රීම් එකක් වගේ වෙනකල් ඇස්ට්‍රා ටිකයි අපේ සීනි ටිකයි විස් කරගන්න ඕනේ. ඊට පස්සේ මම මේ රෙසිපි එකට බිත්තර දෙකයි පාවිච්චි කරන්නේ. පළවෙනි බිත්තරේ මේ විදිහට එකතු කරලා හොඳට විස් කරගන්න ඕනේ මෙන්න මේ වගේ. ඊට පස්සේ දෙවෙනි බිත්තරෙත් එකතු කරගන්නවා. මේකෙදී අපි බිත්තර වෙන වෙනම අරගෙන උසට කේක් එක හදාගන්න බීට් කරගන්නවා ඒ වගේ දේවල් මුකුත්ම කරන්නේ නැහැ. හැබැයි මේ කේක් එක මම උසට හදාගන්නේ කොහොමද කියලා මෙතනදී ඔයාලට පෙන්නනවා. මේ වෙලාවේ මම වැනිලා තේ හැන්දක් එකතු කරනවා. ඒ වගේම පිටි ග්‍රෑම් 125 බේකින් පවුඩර් තේ හැන්දක් බේකින් සෝඩා තේ හැඳි භාගයක් එකතු කරලා හොඳට හලාගෙන ඒකත් එකතු කරගන්නවා. ඊපස්සේ පිටි ටික හොඳට තුන් පාරකට වගේ එකතු කරලා මිශ්‍ර වුණාට පස්සේ මේ විදිහට ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරනවා. ෆ්‍රෙෂ් මිල්ක් මිලිලීටර් 60ක් වගේ. ඔයගොල්ලන්ට යන ප්‍රමාණය කේක් එකේ මෙන්න මේ වගේ ටෙක්ස්චර් එකක් එනකල් එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ මම ඔයිල් පේපර් එකක් පාවිච්චි කරන්නෙත් නෑ. හොඳට බටර් තවරලා ඒක උඩින් පිටි දාලා තමයි තැටිය සකස් කරගන්නේ. මේ තියෙන්නේ හරියටම විනාඩි 45කට පස්සේ අපේ බටර් කේක් එක. ඉක්මනින් බේක් කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ oven වල කාලය අනුව ඒවා වල හීට් එක රැඳෙන ප්‍රමාණය අනුව මේ ටයිම් එක වෙනස් වෙනවා. මට තියෙන්නේ ගොඩාක්ම ළඟදි ගත්ත ගොඩාක්ම අලුත් oven එකක්. ඒකේ මේ විදිහට බේක් කරගන්න මට පුළුවන් වුණා. මේ වගේ golden brown කලර් එකකට එනකොට ඔයගොල්ලන් පොඩි ටූත් පික් එකක් වගේ ගහලා බලන්න. හොඳට පිරිසිදුවට කූරහපව එළියට එනවා නම් බේක් වෙලා ඇති. මේ විදිහට මම වටේ කපා ගත්ත ඔයගොල්ලන්ට පෙන්වන්න ඕන නිසා කේක් එකේ තියෙන උස. මෙතන ග්‍රෑම් 500ක කේක් එකකට තමයි මම බඩු ටික අරගෙන තියෙන්නේ. රෙසිපි එක ඔයගොල්ලන්ට ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා ප්‍රමාණත් එක්කම. එතනින් බලලා හදන්න ගන්න පුළුවන්. මේ බලන්නකෝ ඔයගොල්ලන්ට පේනවා නේද මේ කේක් එක සොෆ්ට් වගේම තමයි හොඳ උසකට තියෙනවා. මම අඟල් 8 ට්‍රේ එකක තමයි මේක බේක් කරගත්තෙත්. ඒ වුණාට කේක් එක හොඳ උසකට තියෙනවා. වගේම හොඳ සොෆ්ට් ගතියකට තියෙනවා. මේ කේක් එක මේ විදිහට උස්සට ගන්න බීට් එකක් පාවිච්චි කරන්නෙත් නැතුව මට පුළුවන් වුණේ. මම බේකින් සෝඩා එකතු කරගත්ත කියලා ඔයගලන්ට කිව්වනේ. එන්න ඒකෙන් තමයි මේ විදිහට අරගන්න පුළුවන් වුණේ. කේක් එකේ මෘදු බවට කිසිම හානියක් වෙන්නේ නැහැ. අපි එහෙම එකතු කරා කියලා. හොඳ සොෆ්ට් එකට මේ වගේ රස ඒ වගේම සුවඳ බටර් කේක් එකක් ඔයගලන්ට හදාගන්න පුළුවන් ඇස්ට්‍රා පාවිච්චි කරලා. මෙන්න මේ විදිහට. මේ දවස්වල බටර් ටිකක් මිලෙනුත් වැඩි හින්දා මේ වගේ දෙයක් try කරලා බැලුවොත් හැමදාම හැදුවේ නැති වුණත් මේ වගේ දෙයකිනුත් ඉඳලා හිටලා රසට කේක් එකක් හදාගන්න පුළුවන් නේද කියලා ඔයගලන්ට හිතේ. ඉතින් මම මේක උඩට අයිසින් චුට්ටක් දාලා මුකුත් ඩිසයින් මුකුත් නොසල්ස් වලින් දැම්මේ නෑ. නිකන් ඒකට ස්ප්‍රින්කල්ස් ටිකක් මේ වගේ ඉහගත්තා. අනිවාර්යයෙන්ම මේ රෙසිපි එක try කරලා බලන්න. ඔයගලන්ට චුට්ටක්වත් වැරදින්නේ නැහැ මේ රෙසිපි එකේ ඉන්ග්‍රීඩියන්ට්ස් මේ විදිහටම අරගෙන හදන්න. ඉතින් ඔයගලන්ට ගොඩාක් ස්තුතියි මගේ වීඩියෝ එක බලාගෙන හිටියට. මාව subscribe කරන්න, like කරන්න අමතක කරන්න එපා.